Welcome to Thanu Genix. අද අපි unbox කරන්න යන්නේ TV stick එකක්. ඇත්තටම මේකේ මොකක්ද වෙන්නේ? අපි ළඟ තියෙන ඕනම TV එකක් අපිට ස්මාර්ට් කරගන්න නම් මේ TV stick එක අපිට ප්‍රයෝජනවත් වෙනවා. මොකද අපිට පුළුවන්කම තියෙනවා අපි යන ඕනම තැනකට මේක අරගෙන යන්න. ඒ වගේම අපි බලන channel live stream වෙන channel මේක හරහා අපේ TV එකේ ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා අපිට play කරගන්න පුළුවන්කම තියෙනවා මේ device එක පාවිච්චි කරලා. ඉතින් අද අපි බලන්න යන්නේ Amazon Fire TV stick එකක් unbox කරලා මේකේ මොනවද තියෙන්නේ කියලා. අපි ළඟ තියෙන ඕනම TV එකකට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මොනිටර් එකකට උනත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මේකේ විශේෂත්වය තියෙන්නේ අපි බලන ස්ට්‍රීම් කරන channel අපිට මේක හරහා හරිම ලේසියෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේක අපි යන ඕන තැනකට අරන් යන්න පුළුවන්කම තියෙනවා. ඊටමත් කුඩා device එකක් විදිහට තමයි මේක අපිට එවලා තියෙන්නේ. බොහොම පොඩි pen එකක් විදිහට තමයි අපිට එවලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඕනම මොනිටර් එකකට ඕනම TV එකකට මේක plug කරලා අපිට TV බලන්න පුළුවන්කම තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් විශේෂත්වය තියෙන්නේ ඔයාට free channel විතරක් නෙමෙයි. අපි සමහර වෙලාවට match එකක් බලද්දි ඒකට pay කරන්න සිද්ධ වෙනවා. එතකොට මේ pay කරන channel එකට අපි මේක හරහා pay කරා නම් අපි මේක යන ඕන තැනකට ගිහිල්ලා plug කරලා අපිට TV එක බලන්න පුළුවන්කම තියෙනවා. අපිට account එක මාරු කරන්න සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් බොහොම පහසුවෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් unbox කරමු smart TV Fire Stick එක. ඉතින් box එක unbox කරන්න කලින් අපි මේක පිට බැලුවොත් මෙතන Fire TV stick කියලා මෙතන write කරලා තියෙනවා. ඒත් එක්කම මේකේ already install වෙලා තියෙන application ටික මෙතන අපිට දීලා තියෙනවා. මීට අමතරව අපිට ඕනම application එකක් Amazon ලගේ මෙයාලා දීලා තියෙන default site එකට ගිහිල්ලා අපිට download කරගන්න පුළුවන්කම තියෙනවා. එතනදී අපිට free බලන්න පුළුවන් channel download කරගන්නත් පුළුවන්. ඒත් එක්කම pay කරලා බලන්න පුළුවන් channel මේකට download කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාට දැන් තේරෙන්නේ නැති මේකේ වෙනස. අපි TV එකකට මේක download කරනවා නම් TV එකේ යම්කිසි capacity එකක් තියෙනවා. ඉතින් ඒකට අනුව තමයි අපිට application install කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකට ගොඩක් application අපිට දාගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම විශේෂත්වය තියෙන නැවතත් අපිට මේක යන ඕන තැනක සාක්කුවේ දාගෙන පහසුවෙන් අරගෙන යන්න පුළුවන්කම තියෙනවා. අපි ගිහිල්ලා අපිට office එකේ වුණත් monitor එකට මේක HDMI through plug කරලා අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ device එක full HD device එකක්. ඉතින් මේකේ 4K device එක මේක Fire TV stick lite එක. මේකේ 4K එක එනවා Fire TV stick කියලා. ඒකේ remote එකට තව volume button එකකුත් add වෙනවා. ඉතින් මේකේ ඒ option එක නැහැ. මේක ඔයාට $30ක් වගේ මුදලකට Amazon එකකින් හරි eBay එකකින් හරි order කරගන්න පුළුවන්. ඊට අමතරව අපි 4K එකකට යනවා නම් ඒක $45ක් 50ක් වගේ මුදලකට අපිට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් box එක unbox කරමු. ඉතින් box එක මේ විදිහට unbox කළාම අපිට මුලින්ම මේකේ remote එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. remote එක අපිට හම්බ වෙනවා මේ විදිහට. ඉතින් මේක wifi remote එකක්. අපිට මේක TV එකට මේ විදිහට අල්ලන්න අවශ්‍ය නැහැ. අපිට ඕන විදිහකට තියාගෙන මේ remote එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. අපි ඒක පැත්තකින් තියලා බලමු තව මොනවද තියෙන්නේ කියලා. ඒත් එක්කම අපිට මෙතන USB cable එක එවලා තියෙනවා. අපිට මේක power up කරගන්න මේ USB cable එක පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම මෙන්න අපේ device එක තියෙනවා. ඇත්තටම හොඳ build quality එකක් තියෙන device එකක්. මේ device එකෙන් තමයි HDMI port එකක් අපිට එවලා තියෙනවා. මේකෙන් තමයි අපි monitor එකට හරි අපේ TV එකට හරි මේක plug කරලා අපේ TV එක monitor එක smart TV එකක් බාටපත් කරගන්න පුළුවන්. අපිට පහසුවෙන් එහාට මෙහාට ගෙනියන්න පුළුවන්කම තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් බොහොම පහසුවෙන් අපිට අපේ TV එක smart TV එකක් කරගන්න පුළුවන්කම තියෙනවා මේ device එක පාවිච්චි කරලා. ඒත් එකම අපිට extend එකක් එවලා තියෙනවා මේ විදිහට. ඇත්තට මේක හොඳ දෙයක්. මොකද අපේ මේ device එක අපේ monitor එකට හරි TV එකට හරි තියෙන තැන අනුව මේක plug කරගන්න අමාරුයි නම් අපිට පුළුවන්කම තියෙනවා මෙන්න මේ extend එක පාවිච්චි කරලා මේක නමලා අරගෙන අපිට අවශ්‍ය විදිහට මේක plug කරගන්න. ඊළඟට අපිට මේකේ catalog එක එවලා තියෙනවා මේ විදිහට. මේක ගැන පොඩි අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. ලොකු catalog එකක් එවලා තියෙනවා. අපිට මේක විස්තරයක් සම්පූර්ණ ගන්න පුළුවන්කම තියෙනවා මේකේ. ඊළඟට අපිට box එකේ මෙතන බැටරි දෙකක් එවලා තියෙනවා. remote එකට තියා ගන්න පුළුවන්. අපිට මේ බැටරි දෙක remote එකට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මේ device එකට අපිට power pack එකක් එවලා තියෙනවා මේ විදිහට. අපිට පුළුවන් මේක පාවිච්චි කරලා මේක power up කරන්න. මේ USB cable එක පාවිච්චි කරලා අපිට මේකට පුංචි pack එකක් එවලා තියෙනවා. මේක හරහා අපිට පුළුවන්කම තියෙනවා මේ device එක power up කරන්න. ඉතින් මේක හොඳ device එකක් අපේ series එකට පාවිච්චි කරගන්න පුළුවන් නම් මේක බොහොම පහසුවෙන් අපිට ඕන වැඩකට පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාගේ TV එක smart TV එක කරගන්න අවශ්‍ය නම් ඔයාට වෙන කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මේ device එක විතරයි අවශ්‍ය වෙන්නේ. ඔයාට
TV එකේ කිසිම ඔප්ෂන් එකක් මේකට තියෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. HDMI input එකක් විතරයි තියෙන්න අවශ්‍ය. මොකද මේක media source එකක් විදිහට තමයි TV එකට input එකක් විදිහට ගන්නෙ. එතනින් එහාට ගියාට පස්සේ සියලුම දේවල් සිද්ධ වෙන්නේ මේක හරහා නිසා අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. TV එකේ කිසිම ඔප්ෂන් එකක් තියෙන්න අවශ්‍ය නැහැ ඒ වෙනුවෙන්. ඒ නිසා අපිට අවශ්‍ය ඕනම දෙයක් මේකෙන් search කරලා බලන්න පුළුවන්කම තියෙනවා. live stream කරන channel අපිට බලන්න පුළුවන්කම තියෙනවා. ඒ අතර free බලන්න පුළුවන් විදේශීය නාලිකා තියෙනවා. ඉතින් අපිට මේ දේවල් බලන්නත් පුළුවන්. ඒත් එක්කම pay කරලා බලනවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට මේක පාවිච්චි කරන්න හොඳටම හොඳයි. මොකද අපි එකපාරක් pay කරාට පස්සේ අපි මේ device එක අපි යන ඕන තැනකට අරන් යන්න පුළුවන්. ඕන තැනකට ගිහිල්ලා මේ device එකට TV එකට plug කරා නම් අපිට play කරගන්න පුළුවන් අපි බලන channel ටික. ඉතින් ඔයාලට අදහසක් තියෙනවා නම් දැනටත් ඔයාගේ තියෙන smart TV එක තවත් build up කරගන්න, තවත් මේකට application දාගන්න ඔයාට මේ device එක හොඳටම ප්‍රමාණවත්. ඊට අමතරව මේකේ තියෙන ප්‍රධාන විශේෂත්වය තමයි ඔයාට ඕන තැනක මේක අරගෙන යන්න පුළුවන්. ඔයා pay කරලා තියෙන application වලට පවා කිසිම ප්‍රශ්නයක් නැතුව නැවතත් pay කරන්න වෙන්නේ නැහැ. නැවතත් වෙන account එකකින් log වෙන්න වෙන්නේ නැහැ. ඔයාට මේක අරගෙන ගිහිල්ලා plug and play කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාගේ TV එක smart TV එකක් කරන්න idea එකක් තියෙනවා නම් ඔයා වෙනම TV එකක් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ තියෙන TV එකේම HDMI source එකක් විතරයි ඔයාට අවශ්‍ය වෙන්නේ. මේ device එක plug and play කරන්න තියෙන්නේ. මොකද TV එකේ කිසිම option එකක් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. මේක media source එකක් විදිහට විතරයි TV එකට input එකක් විදිහට ගන්නෙ. ඊට පස්සේ ඇතුලෙන් එන සිද්ධි සියල්ලම වෙන්නේ මේක හරහා නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට මේ remote එකෙන් TV එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම මේක Wi-Fi remote එකක්. අපිට TV එකට මේ විදිහට අල්ලගෙන පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක Wi-Fi remote එකක් නිසා මේකෙන් infrared signal එකක් නෙමෙයි නිකුත් වෙන්නේ. ඒ නිසා අපිට ඕන විදිහට තියාගෙන මේක අපිට මෙතන පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. බොහොම පහසුවෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේකේ play button එකක්, ඒ වගේම fast forward button එකක්, home button එකක්, back button එකක්, ඒ වගේම මෙතන joystick එකක් හා සමාන අපිට මෙතන wheel එකක් දීලා තියෙනවා. අපිට අවශ්‍ය ඕන දෙයක් මේක හරහා කරගන්න පුළුවන්. ඒත් එක්කම අපිට direct voice access කරන්න පුළුවන්කම තියෙනවා. මෙතන mic එක on කරලා මේ mic එකට අපි කියන දෙයක් අපිට ටග් ගාලා search කරලා දෙන්න පුළුවන්කම තියෙනවා මේ device එකට. ඉතින් බොහොම පහසුවෙන් අපිට මේකෙන් අපි යන ඕන තැනකට අරගෙන ගිහිල්ලා TV එක බලන්න පුළුවන්කම තියෙනවා. අපේ ඕන monitor එකකට, smart TV එකකට, නැත්නම් normal TV එකකට HDMI source එකක් තියෙන ඕනම එකකට මේක plug කරලා අපිට stream කරන TV channels internet එක හරහා බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අද unbox කරපු මේ Fire TV stick එක ගැන තවත් ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment කරන්න. channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකේදී අපි ඉක්මනටම හම්බෙමු. notification icon එක click කරලා නැත්නම් notification icon එක click කරන්න. මොකද වීඩියෝ එක miss කරගන්න තවට බලා ගන්න පුළුවන්කම තියෙනවා. වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්කම තියෙනවා. bell icon එක අනිවාර්යෙන් click කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනටම හම්බෙමු. ජය වේවා.